දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ කාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 462 වෙනි ටෙලිවැකිය. ඔබ දන්නවා අප නිතර ලියලා තියෙනවා ආත්ම අභිමානයේ ශිෂ්ට සම්පන්න බව ගැන නේද? සීලාචාර සමාජයක පුරවැසියා අවමානයට පාත්‍ර වෙන්නේ නැහැ. පාත්‍ර කරන්නේ නැහැ. තම ආත්ම අභිමානය ඒ කියන්නේ ඩිග්නිටි එක ඇතිව ජීවත් වෙන්න පුළුවන්කම තියෙන්නම ඕනේ නේද? ඒ වගේමයි ශිෂ්ට සම්පන්න සමාජයක මිනිස්සෙන්ට තම ආත්මීය ඍජු බව. ඒ කියන්නේ ආත්මීය ඍජු බව කියන්නේ මොරල් ඉන්ටග්‍රිටි සහ අභිමානය ඇතිව ජීවත් වෙන්න පුළුවන්කම තියෙන්නත් ඕනේ. දැන් ඇත්තටම අපේ රටේ පුරවැසියට මේ පාලකයින් සහ නිලධාරීන් උරුම කරලා දීලා තියෙන්නේ ශිෂ්ට සම්පන්න සීලාචාර සමාජයක් නෙවෙයි. ශිෂ්ට සම්පන්න සීලාචාර සමාජයක එක් මූලික සාධකයක් තමයි පුරවැසියාගේ ආරක්ෂාව. පුරවැසියාගේ ආරක්ෂාව. පුරවැසියාගේ ආරක්ෂාව කිව්වහම ඒක ශාරීරික සහ මානසික විය යුතුයි. ඔය තුවක්කු පිස්තෝල T56 වල් නේද? පාර පුරාම තියාගෙන ආරක්ෂා කරනවා වගේම තමයි සෑම පුරවැසියෙකුටම නිරෝගී සෞඛ්‍ය පහසුකම් සහිත මානසික සුවයක් ලැබිය යුතුමයි. ඔව් සතුටු සිතින් ජීවත් වෙන්න ඉඩ තිබිය යුතුයි. විශ්වසනීය ලෙස නම්බුකාර ලෙස ප්‍රතිකාර ගන්නට අවශ්‍ය පසුබිම තිබිය යුතුමයි. හොඳේ අතට අනින ඉන්ජෙක්ෂන් එක විශ්වසනීය විය යුතුමයි. කටට දාගන්න බෙහෙත් පෙත්ත රෝග සුව කරන බවට රෝගියා තුළ විශ්වාසයක් ජනිත කළ යුතුමයි. හොඳේ අද දේශබන්ධුයි ටිරානුයි කුඩුබන මිනිස්සු අල්ලලා කූඩු කරනවා. කුඩු කුඩේ කුඩු කරන එකට කිසිම විරුද්ධත්වයක් නැහැ. හැබැයි ටිරාන් හැබැයි දේශබන්ධු ඔය තරමටම ඒ කියන්නේ කුඩු තරමටම ඊටත් වඩා භයානක විදිහේ සාපරාදී අපරාධයක් තමයි මේ රටේ අද වෙනකන් සිද්ධ වෙමින් තිබෙන මේ ඖෂධ ජාවාරම. ඒ බව හොඳටම පේන්නේ ඔය ඊයේ ඔය සෞඛ්‍ය අමාත්‍යංශයේ නියෝජ්‍ය සෞඛ්‍ය අධ්‍යක්ෂ ජී විජේසූරිය කියපු කතාව අහන් හිටියානම්. අදටත් ළමා රෝහලේ පවා ඖෂධ 40ක් විතර හිඟයිලු. ඔන් අහගන්ටකෝ. අපි මේ මෑතකදී පරීක්ෂා කළ බැලුවා රිජ්ජාරිය ළමා රෝහල ගත්තදී සාමාන්‍යයෙන් ඖෂධ වර්ග 40ක පමණ ප්‍රමාණයක් තමයි රට පුරාමත් ඖෂධ තව 140ක් විතර හිඟයිලු. මේවා බොහෝ වෙලාවට ඇත්ත ගණනුත් නෙමෙයි. හරිද? මොකද මේ උන්දලා ඇත්ත ගාන කියන්න බයයි. 10ක් හරි අඩු කරලා තමයි කියන්නේ. හරිය? හිඟ පැත්තක තියමුකෝ. හිඟේ පැත්තක තියමුකෝ. හිඟේ ඉතින් මොකෝ දැනෙනව අයයි ওই මහ උන්දලට නේද? හිඟේ දැනෙන්නේ අපේ රටේ සාමාන්‍ය මිනිස්සුන්ට නේද? කමලලට බණ්ඩලට තමයි ඉතින් හිඟේ දැනෙන්නේ. එහෙම නැතුව සිංගප්පූරු යන අයට, එහෙම් බෙහෙත් බොන අයට, හිරේ ඉඳගෙනත් සිංගප්පූරු බෙහෙත් ඉල්ලන අයට ඒ හිඟේ දැනෙන්නේ නෑ, දැනුනෙත් නෑ එදත් අදත්. හොඳේ මේ සියල්ල පැත්තකින් තියන්ට ජී විජේසූරිය කියන මේ කතාව අහන්ට. මෙරපැනම් කියන ඖෂධ වර්ගය මීට කලිනුත් මේ ශ්‍රී ලංකාවට ආනයනය කළ තියෙනවා. ඒක දැනට භාවිතය පවතිනවා. ඒ සමාගමේම අදාළ නිෂ්පාදන ආයතනයේම අදාළ ඒ ඖෂධය මේ වෙන විට තත්ත්වය අසමත් බවට අපිට වාර්තා වෙලා තියෙනවා. වරායේ තියෙනවා මෙරපැනම් කියන ඖෂධය ගෙනාපු කන්ටේනර් දෙකක්. මේ දෙකේ ඖෂධවල තත්ත්වය ඒ කියන්නේ අධික උෂ්ණත්වය නිසා විනාශ වෙන්න පුළුවන් කියලා අපිත් වාර්තා කළා. හොඳේ දැන් ඊයේ විජේසූරිය කියනවා මේ කොම්පැනියේ ගෙනාපු මෙරපැනම් කියන ඖෂධේ වීදුරුකටු තිබ්බලු. හරිද? ඕන් අහන්ටකෝ. මෙරපැනම් කියන ඖෂධ වර්ගය මීට කලිනුත් මේ ශ්‍රී ලංකාවට ආනයනය කළ තියෙනවා. ඒක දැනට භාවිතය පවතිනවා. ඒ සමාගමේම අදාළ නිෂ්පාදන ආයතනයේම අදාළ ඒ ඖෂධය මේ වෙන විට තත්ත්වය අසමත් බවට අපිට වාර්තා වෙලා තියෙනවා. මේ වෙන රෝහල් වල ඖෂධ කුප්පියවල වීදුරු කැබලි වගේ දේවල් තිබිලා ඒ වගේ අපි දැන් වාර්තා අපිට ලැබිලා තියෙනවා. දැන් අද කියනවා මේ මෙරපැනම් වල නෙවෙයිලු ඒ කොම්පැනිය ගෙනාපු මේ වෙනත් ඖෂධයකලු වීදුරුකටු තිබ්බේ නේද? මම හිතන්නේ ප්‍රමාද දෝෂයකින් යම් කිසි ඒක කියුණා හෝ තේරුම් ගත්තද කියන කාරණා මම දන්නේ නැහැ. මම කියන්නේ මේ මෙරපැනම් කියන ඖෂධයම නෙවෙයි, මේ මෙරපැනම් ඖෂධය ලංකාවට ආනයනය කිරීම සඳහා නිෂ්පාදනය කරපු සමාගමේ නිෂ්පාදනය කරන ලද වෙනත් ප්‍රතිජීවක ඖෂධයක
මේ රෝහල් වල වාර්තා වෙලා තියෙන විදුරුකටු තියෙන බවට. ඒ වගේම ඉන්න ආතනෙම තමයි මේ මෙරපණම් කියන ඖෂධය නිෂ්පාදනය කළ තියෙන්නේ. අන්න ඒ විදිහට නිවැරදි වෙන්න ඕන. එතකොට මේ කම්පැනි කාර්ය ඇත්තටම වීදුරු බෝතල් හදන උන්දලද බෙහෙත් හදන උන්දලද කියලා හන්ට වෙනව නේද? එක්ක යකඩ කුඩු නිෂ්පාදකින්ද කියලා හොයලා බලන්නටම වෙනව නේද? ඈ කෙහෙලිය ප්‍රමුඛ නඩය ඉමුනෝග්ලොබියුලින් කියලා ටැප් වතුර විද්දා. හරිද? දැන් මේ විජේසූරියලා මේ බෝතල් කුඩු එන්නත් ගැන දන්නවලු හා දන්නවනම් ඔය කම්පැනියටම දැන් ඔය වරායේ තව කන්ටේනර් දෙකක් ගේන්ට දුන්නේ ඇයි? ආ එක වෙලාවක වීදුරු කුඩු තියෙන මොනවා හෝ ගෙනාවනම්. හරිද? ඒ කම්පැනිය ආපහු බේත් ගේන්නේ කොහමද? ආ ඇත්තටම ඔහෙලා මිනිස්සුද? ඔහෙලට දරුවෝ නැද්ද? මේ જાතියේ රස්සාවල් කරලා සල්ලි හොයලා දරුවන්ට කන්න දෙනවට වඩා හොඳයි. හොඳයි කියලා ඉතින් ඊටු ටික මේ ප්‍රසිද්ධ මාධ්‍යක ලියන්ට ලැජ්ජයි. හරිය? එන්නත්වල වීදුරු කුඩු නම්, එන්නත්වල බෙහෙත් වෙනුවට ටැප් වතුර නම් මතක තියාගන්නවලා. බුදුහාමුදුරෝ දේශනා කරලා තියෙනවා මුහුදේ හිටියත් අහසේ හිටියත් මහා පර්වතයක සිදුරක් ඇතුලේ හිටියත් දවසක ඔහෙලා කාටවත් මරණයෙන් ගැලවෙන්න බෑ කියලා. හරිය? මොනතරම් සල්ලි තිබුණත් ඔහෙලා මොනතරම් හොර බෙහෙත් බාල බෙහෙත් ටැප් වතුර වීදුරු කුඩු ගෙනල්ලා හරිද මේ රටේ අහිංසක රෝගීන්ට දුන්නට මතක තියාගන්න ඔහෙලා දවසක ඕජස් ගලන ශරීර බවට පත් වෙනවා කියලා. හරිද? ඕන් ඕක මතක තියාගෙන ඔය මජර බිස්නස් එක දිගටම කරගෙන යන්න කියලා ඕන් එහෙනම් අද ටෙලිවැකිය මතක් කරනවා. හොඳේ